Welcome to my YouTube channel. Hello everyone. කොහොමද? අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ මම ගෙදරදී කොහොමද බබාලට සොසේජ් හදාගන්නේ කියලා. ඉතින් මම අද හදන්නේ chicken sausages. ඒකට මම අරන් තියනවා chicken breast ග්‍රෑම් 500. ඉතින් බබාලා පොඩි කාලේ ඉඳලා මම යාලට chicken දෙන්න පටන් ගත්ත දවසේ ඉඳලා මම සොසේජ් හදලා තමයි දෙන්නේ. මම ගන්නේ ඕගනික් චිකන්. දැන් නම් එයාලට අනිත් සොසේජ් දෙනවා ඒත් නිතරම දෙන්න හොඳ නෑනේ. ඉතින් මම ගත්ත මේ චිකන් එකට ලුණු තේ හැඳි 2ක්, ගම්මිරිස් තේ හැඳි 2ක්, ඒ වගේම 3-5 කුඩු තේ හැඳි 2ක් එකතු කරගන්නවා. මිරිස් කුඩුත් එකතු කළොත් රසත් පාටත් හොඳයි. ඒත් බබාලට නිසා මම එකතු කරගන්නේ නෑ. ඒ වගේම මම එකතු කරගන්නවා සෝයා සෝස් තේ හැඳි 2ක්. ඊට පස්සේ මේක හොඳට මිශ්‍ර කරගන්නයි ඕනේ. ලංකාවේදී මට ඕගනික් චිකන් එක හොයාගන්න පුළුවන් වුණේ ස්පා එකෙන් විතරයි. ඉතින් මේ තියෙන්නේ හොඳට මිශ්‍ර කරගත්ත චිකන් එක. ඒක අපි මැරිනේට් වෙන්න තියාගන්න ඕනේ විනාඩි 20ක් පැය භාගයක් විතර. ඉතින් ඊට පස්සේ මම අරගෙන තියෙනවා සුදු ලුණු බික් 4ක්, ඒ වගේම බී ලුණු ලොකු ගෙඩියකින් භාගයක් මේ විදිහට කපලා ඉතින් මම මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි ලෑස්ති වෙන්නේ. මේ දේවල් බ්ලෙන්ඩර් ජායකට දාලා මම මේකට එකතු කරගන්නවා සූදුරු තේ හැඳි 2ක්. සූදුරු දැම්මම ගොඩක් සුවඳයි. ඉතින් ඒ රසට සුවඳට අකමැති කෙනෙක් නම් එකතු කරගන්න නැතුව ඉන්නත් පුළුවන්. ඉතින් අපි ගෙදර හදන සොසේජ් නිසා පාට එන්නේ නැහැ කඩේ වගේ. ඉතින් මම ඒකට මේ විදිහට ටිකක් මධ්‍ය ප්‍රමාණයේ බීට් ගෙඩියක් අරගෙන මේ වගේ කෑලි වලට කපලා ඒක හොඳට බ්ලෙන්ඩ් කරලා යුෂ අරගෙන දාන තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් විනාඩි 20කට පස්සේ මේ තියෙන්නේ අපේ මැරිනේට් වුණු චිකන් ටික, මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩ් කරගත්ත ලුණු සුදු ලුණු ටික, ඒ වගේම මේ තියෙන්නේ අපේ බීට් ජූස් එක. ඊට පස්සේ මම බ්ලෙන්ඩර් ජාර් එක අරගෙන ඒකට චිකන් ටික එකතු කරගන්නවා. ඉතින් මේ ඔක්කොම එකවර බ්ලෙන්ඩ් කරන්න නම් බැරි වෙයි. මම මේක 3 පාරකට තමයි බ්ලෙන්ඩ් කරගත්තේ. ඊට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා අපේ බීට් ජූස් ටික. ඒ වගේම බ්ලෙන්ඩ් කරගත්ත ලුණු සුදු ලුණු පේස්ට් එක. ඉතින් මේක හොඳ පේස්ට් එකක් වෙනකන් ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. පොඩ දාලා ග්‍රයින්ඩ් කරන්න. එතකොට හොඳට පේස්ට් එකක් විදියට බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ තියෙන පේස්ට් එක. ඉතින් මේකට මේ බලන්න පාට හොඳ තද පාටක් ඇවිල්ලා තියෙනවා. හැබැයි මේ පාට පස්සේ පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් මේක හදාගන්න තාම මට ඕන කරනවා ඔයිල් වර්ග මොනවා හරි. මේ බලන්න මේක හොඳටම මම බ්ලෙන්ඩ් කරගෙන තියෙන්නේ. හොඳ පේස්ට් එකක් වෙනකන් කැලි පොඩ්ඩක්වත් නැහැ. ඉතින් මම අරන් තියෙන්නේ ඔලිව් ඔයිල් තේ හැඳි මේස හැඳි 6ක්. ඒ වගේම කෝන්ෆ්ලවර් මේස හැඳි 4ක්. කෝන්ෆ්ලවර් වෙනුවට අපිට පාන් පිටි ගන්නත් පුළුවන්. ඊට පස්සේ මම අපේ මේ බ්ලෙන්ඩ් කරගත්ත චිකන් මිශ්‍රණයට ඔලිව් ඔයිල් ටික එකතු කරලා කෝන්ෆ්ලවර් ටිකත් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. මිශ්‍ර කරගත්තට පස්සේ මේ තියෙන්නේ අපේ පේස්ට් එක. ඉතින් අපි මේකෙන් දැන් සොසේජ් හැඩය හදාගන්න ඕනේ. මම ඒකට රැප් කරන්න අරගෙන තියෙන්නේ ඇලුමිනියම් ෆොයිල්. මේකට අපිට ගන්න පුළුවන් කයින් ෆිල්ම් එකත් එහෙම නැත්නම් කපුරෙත්තක් ගන්න පුළුවන් කියලා කියනවා. මම ඒක නම් යූස් කරලා නැහැ. ඉතින් මේ වගේ එකම ප්‍රමාණයෙන් හදාගන්න එක හැන්දක් පාවිච්චි කරන්න. මේ වගේ හැන්දකින් ටිකක් අතට අරගෙන ඒක හොඳට අතේ හැඩය හදාගන්න රෝල් කරගෙන ඊට පස්සේ ඇලුමිනියම් ෆොයිල් එක උඩ තියලා ඒක ලස්සනට රැප් කරගන්න ඕනේ. මේක බලන්න මම ගොඩාක් ලොකුවට හදාගෙනත් නැහැ. ඒක තැම්බෙන්න වෙලා යනවා එතකොට.
ඉතින් මේ වගේ ප්‍රමාණයට හදාගෙන අපි මෙන්න මෙහෙම තියලා තමයි රැප් කරගන්නේ. මේක හොඳට සීල් වෙන්න රැප් කරගන්න ඕනේ. මුලින්ම මේ විදිහට ෆොයිල් එකේ ඔතලා දෙපැත්තෙන් මේ විදිහට සීල් කරගන්න ඕනේ. අපි මේක වතුරේ දාලා තම්බන්න තමයි ලෑස්ති. ඉතින් ඒක නිසා ඇතුළට වතුර යන්නේ නැති වෙන්න හොඳට සීල් කරගන්න ඕනේ. මේ බලන්න දෙපැත්තෙන් අල්ලලා අත් දෙකෙන් දෙපැත්තට කරකවන්න. මෙන්න මේ ලයින් එක එකෙන් වතුර යන්න පුළුවන්. ඒක නිසා ඒක තද වෙන්න හොඳටම මේ විදිහට සීල් කරගන්න. ඉතින් මම චිකන් ග්‍රෑම් 500න් මේ විදිහ සොසේජ් 18ක් හදාගත්තා. මේ බලන්න හොඳට සීල් වෙන්න රැප් කරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔක්කොම ටික හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේක හොඳට තම්බ ගන්න නටන වුණු වතුර එකක දාලා. වතුර එක නටාගෙන එනකොට මම එකින් එක එකතු කරනවා අපේ සොසේජ්. ඉතින් මේ විදිහට විනාඩි 20ක් 30ක් අපි හොඳට තම්බ ගන්න ඕනේ. තම්බනකොට හොඳ සුවඳක් එනවා. ඉතින් මේ හරියටම විනාඩි 30කට පස්සේ මම හෙමින් මේ ටික අයින් කරගන්නවා. ගොඩක් රස්නේ අතින් අල්ලන්න එපා. ඉතින් දිනුනට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ෆොයිල් එක අයින් කරලා අපේ සොසේජ් ටික ගන්න. මෙන්න මේ විදිහට තමයි පාට ලැබෙන්නේ. කඩේ තරමටම පාට ලැබෙන්නේ නැහැ. ඉතින් හරිම රසයි, හරිම සුවඳයි. ඒ වගේම කල් තියාගන්න දේවල් වසවිස මුකුත්ම දාලා නැහැ. ඉතින් මේ බලන්න අර රැප් කරපු නිසා ඒකේ එන්ඩ්ස් දෙක හොඳට සීල් වෙලා හැදිලා තියෙනවා. ඉතින් මේම හදාගන්න සොසේජ් වලින් අපිට ඕනම කෑමක් හදාගන්න පුළුවන්. නිකන් බබාලට බෙදලා දෙන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ හොඳට දෙපැත්ත හරව මද ගින්නේ මම බෙදලා බබාලට දෙන්න ලෑස්ති කරගත්ත එක. ඉතින් මේ විදිහට හදාගත්ත සොසේජ් අපිට මාසයක් වුණත් ඩීප්‍රීස් එකේ දාලා තියාගන්න පුළුවන්. මේ විදිහට චිකන් වලින් බීෆ් වලින් උනත් අපිට සොසේජ් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදලා බලලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමෙන් ඉන්න. Subscribe. Bye bye. Bye bye.